ඉතින් යාළුවනේ ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්. ඉතින් අදත් පුංචි වීඩියෝ එකක් අරගෙන ඔයාලා බලන්න මම අදත් ආවා. ඉතින් අද ජපානයට පුංචි සුළු කුණාටුවක් එනවා කියලාද නිවුස් වල කියලා තිබුණා. සාමාන්‍යයෙන් ඉතින් ජපානයේ භූමිකම්පා මේ සුළු කුණාටු කියන දේවල් ඉතින් අලුත් දෙයක් නෙමෙයිනේ. කාලින් කාලට ඉතින් තියෙනවා. ඉතින් සමහරක් විට අද හවසට වැස්සකුත් එන්න ඉඩ තියෙනවා. ඉතින් මෙයත් එක්ක නම් ඉතින් මේ පාර යන එක හරිම අමාරුයි. මොකද යා මට කලින් දුවගෙන යනවා. මොකද ඉස්සරහට අපිට හම්බ වෙන පොඩි වංගු පාරවක් කීපයක්. ඉතින් එකපාරට වාහනයක් ආවොත් හරියට බය හිතෙනවනේ. ඒ වුණාට ඉතින් මෙයාට නම් කිසි ගාණක් නැහැ. මං ඉතින් හොලගත්ත කියනවා කීක ඉතින් කැරි යනවා. හැමදාම ඉතින් ඔහොම තමයි. මුළු පාර පුරාම ඉතින් මේ චූටි දෝනේ දුවනවා. බෑග් එකත් මගේ අතට දීලා එයාගේ පාඩු ඉතින් එයා ඔහේ යනවා. ඔය තියෙන ඉතින් පේනවනේ. හරිම දඟයි. ඉතින් ඔන්න බලන්නකෝ. ඔන්න දැන් ඉතින් කුලඟට ඉතින් කැරකිලා මම යනවා කියලා පාර ඉතින් හිට මීට ඉතින් කැරකි යනවා. ඉතින් අද ටිකක් රස්නෙත් තිබුණ නිසා අපි මොනවා හරි හදමු නේද කී තමයි මගදී චූටිතුව කී ආවේ. ඉතින් රස්නේ කාලෙත් එක්ක චූටිය ආස මොනවා හරි හදන්න ඕනේ කියලා අපි දෙන්න ඉතින් හිතාගත්තා. ඉතින් ඔන්න මෙයා දැන් ඉතින් මොස්තාලා දුමුකුත් දාගෙන අපි දෙන්න යන්නේ පුංචි බීම් එකක් හදන්න. මට ඉතින් මොන දෙයකට ඉතින් සහායට ඉතින් මෙයා එනවා. පොට්ටක් ඉතින් කරදර වුණාට හරිම ආසයි ඉතින් මට උදව් වෙන්න. ඉතින් අද පොඩි බීම් එකක් තමයි මම මේ දෙන්නට හදලා දෙන්න යන්නේ. මෙන්න මේ විදිහට. මම කඩෙන් ගෙනාව චිලි පැකට් එකක්. ඒ වගේම මෙලන් ජූස් එකකුත් ගෙනාවා. ඉතින් මේ දේවල් පාවිච්චි කරලා මම ඉතින් පොඩි බීම් එකක් දුර දෙන්නට හදලා දෙන්න තමයි ලෑස්ති වෙන්නේ. දුර දෙන්නටයි අයියටයි මටයි අපි 4 දිනාටම. ඉතින් ඔය විදිහට මම හොඳට සීනි චුට්ටකුත් දාලා මේක හොඳට දේ කරගත්තා. මේ චුට්ටක් ඉතින් පෙන්නස අඩුයිනේ. ඔන්න බලන්නකො ඉතින් උදව්වට අපෙක්කිනා මට කරපු දේ. පේනව නේද? හැබැයි ඉතින් යත් එක වැඩ කරද්දී හරිම විනෝදයි. තනියම ඉතින් කියව සින්දු කී තමයි ඉතින් එයා වැඩ කරන්නේ. අපිටත් ඉතින් අපේ අම්මලත් එක්ක මේ වගේ මතක ජීවිත කාලෙටම තාමත් අපේ හිතවල තියෙනවනේ. සමහරක් විට ඉතින් මගේ චූටි දෝනේ දෙන්නත් ලොකු වුණාම මේ දේවල් ඒගොල්ලන්ගේ ජීවිත කාලෙටම මතක හිටීවි කියලා මට හිතෙනවා. ඔයාලටත් ඒකේ විදිහටම ඇති කියලා මම දන්නවා. ඉතින් අපි දෙන්න මේක හදලා ෆ්‍රිජ් එකට දාන්න කලින් නිවෙන්න තියලා පොඩ්ඩක් ඉතින් එළියට ආවා. මේ බලන්නකෝ හොඳටම වහිනවා. අපේ මහත්තයන් කියන්නේ කාලගුණේ කියන්නේ හරියට ගෑනු කට්ටිය වගේ තමයි කියලා. මොකද වෙලාවෙන් වෙලාවට වෙනස් වෙනවා කියලා. ඒකත් හරි විනෝද කතාවක් තමයි. ඒ වුණාට ඉතින් එහෙමවත් නෑ නේද? ගෑනු කට්ටිය විතරක් නෙමෙයිනේ. පිරිමි කට්ටියත් එහෙම තමයි කියලා මම යාට කියනවා. හැබැයි ඉතින් මේ සීතලත් එක්ක හරිම රස්නේ. මේ දවස් ඉතින් සමර කාලෙනේ.
ඉතින් අපි දෙන්න මේ මඟ බලාගෙන ඉන්නේ අක්කා එනකම්. අක්කා ආවට පස්සේ අක්කත් එක්ක හදමු කියලා තමයි නංගි මේ කී ඉන්නේ. පේනව නේද? එළියට ඇවිල්ලා ඉතින් එයා ඔන්න වතුර මම කනවා කියලා වතුර ඉතින් කටේ දා ගන්නවා. ඔන්න ඉතින් ටිකක් වෙලා ගියාට පස්සේ අක්කත් ඉතින් ඉස්කෝලේ ගෙදර එනවා. ඒ අරණන් ඉතින් හරිම මහන්සි පාටයි. වැස්සත් අරගෙනම අක්කා ඔන්න ගෙදර ආවා. එයා පස්සේ තමයි දැක්කේ ඉතින් මම්මි ෆෝන් එක අල්ලගෙන ඉන්නවා. පේනවනේ අක්කා නංගි හරිම සහයෝගයෙන් තමයි වැඩ කරන්නේ. අක්කා කොතනද නංගි එතන. නංගි කොතනද අක්කා එතන. ඉතින් එයා මේ වැස්සට හරිම අකමැති. එයා කියනවා හොන්දටම මගේ තෙමුණා කියලා. ඉතින් ටිකක් වෙලා අපි ඉඳලා ජෙලි එකක් සෙට් වුණාට පස්සේ අපේ ගෙදර ගමන් චුට්ටක් මේ කසකසා මම මෙන්න මේ ටික අරගෙන වතුර දාලා පොඩ්ඩක් ඉතින් පොඟව ගත්තා. ඇත්තට මේ දවස්වල වතුරෙම බහැලා ඉන්න තියනවා නම් ඊට වඩා දෙයක් නැහැ. ඒ තරමටම රසණයක් තියෙනවා. අද නම් ඉතින් චුට්ටක් කාලෙගුණේ හොඳයි. ඊට පස්සේ ඉතින් දෙන්නම මට උදව් වෙන්න. ඉතින් අපේ අක්කා වම්මත් නිසා එයා ඉතින් මේ පැත්තට කපන්නම් කිව්වා. අර අපේ ක්ලාස් වලත් ඉන්නවනේ අර වමතිලියන යාළුවෝ. ඔයාලට මතක ඇතිනේ. අපේ ඉතින් අතවදිනකොට අපිට හරිම අමාරුයි. ඕන්න ඉතින් දෙන්නත් එක්ක එකතු වෙලා මට ඉතින් මෙන්න මෙහෙම තමයි උදව් වුනේ. වීඩියෝ එකක් ගන්න ගියාම ඉතින් මේ දෙන්නගෙම කෝලන්නම් ඉවරයක් නැහැ. පේනවනේ අක්කයි නංගි දෙන්නම එකයි. මම පස්සේ තමයි දැක්කේ ඉතින් මේ නංගි කරන පොඩි පොඩි හොරවැරටි චුට්ට. පේනව නේද? ඔන්න බලන්නකෝ. අපි චූටි කාලේදී මෙහෙම තමයි. මම චුට්ටක් ඉතින් එහෙට මෙහෙට වෙනකන් ඉඳලා නංගි ඉතින් චුට්ටරන් කටේ දා ගන්නවා. ඊට පස්සේ අපි අයිස්ක්‍රීම් එකකුත් ගත්තා. ඒ වගේම අයිස් කැටත් ගත්තා. මේ තියෙන්නේ අයිස් කැට හොඳට කුඩු කරගන්න පුළුවන් පොඩි මැෂින් එකක්. ජපානයේ තියෙන කකිගෝරි කියලා අයිස් කැට වලට ලික්විඩ් එකක් දාලා කන කෑම જાතියක්. ඒ කකිගෝරි හදන මැෂින් එකක් තමයි මේක. ඉතින් මම මේ අයිස් කැට චුට්ටක් අරගෙන මේකට දාලා කුඩු කරගන්න තමයි යන්නේ. මං ගොඩක් වෙලාවට දූල දෙන්නත් එක්ක මේ කකිගෝරි හදනවා. රස්න කාලේ යාලා හරි මාසෙ කකිගෝරි කන්න. කකිගෝරි හොඳට හිම වගේ හොඳට කුඩු වුණාට පස්සේ ඒකට දාන්න පුළුවන් එක එක රසකාරක වර්ග තියෙනවා. පේනව නේද? මේ කෝලම් දෙකත් එක්ක ඉතින් වැඩ කරනවා කියන එක ඉතින් ලේසි නෑ. මට ඉතින් ගොඩක් වෙලාට වීඩියෝ අරන් ඉන්න අමාරු ඉතින් අපේ චූටි නංගි නිසා තමයි. මොකද වොයිස් කරන්න ගියාම එයා ඉතින් එහෙල කෑ ගහන එක තමයි කරන්නේ. ඔන්න පේනව නේද? අක්කයි නංගි තින්නම ඉතින් ඔහොම තමයි. මේ විදිහට මේක තද කරලා හොඳට කරකවන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ මේකේ තියෙනවා පොඩි හෝල් එකක්. ඒකෙන් මේ අයිස් ටික හොඳට කුඩු වෙලා එළියට වැටෙනවා. ඉතින් මම ඒකට චූටි භාජනයක් තමයි මේ පාවිච්චි කරන්නේ. ඉන්න කොල්ට පෙන්නන්න. මේ තියෙන්නේ අයිස් හොඳට කුඩු කරගත්තට පස්සේ.
ඔය විදිහට මම මේ අයිස් ටික අරගෙන දැන් අපි බීම් එක හදන්න තමයි ලෑස්ති වෙන්නේ. මුලින්ම මම මේ අයිස් කැට මේ වීදුරු දිගටම දාගත්තා. ඇත්තටම නංගි නම් හරිම කැමති මේ අයිස් කැට කන්න. රස්නේ කාලේ නිසා නම් නෙමෙයි. එයා ඉතින් සීත කාලේ රස්නේ කාලේ කියලා නැහැ. අයිස් කැට හම්බුනොත් ඉතින් කටේ දා ගන්නවා. හරිම අමාරුවෙන් තමයි මේ ෆ්‍රිජ් එකේ තියෙන අයිස් කියුබ්ස් ටික බීරගත්තේ. ඊට පස්සේ මම දානවා මෙන්න මේ ටික හැන්දකගේ චුට්ටක් දාන්නේ. මොකද අපේ දෙන්න ගොඩාක් මේවට කැමති නැහැ. ඊට පස්සේ මම කඩෙන් ගෙනාව මෙලන් ජූස් එක දැන් දාගත්තා. සමහරක් වෙලාවට අපි අයිස් කැට දාලා නිකන් බොන්නත් පුළුවන්. වෙනස කරත් එක්ක ඉතින් හොඳයිනේ. දෙන්නට මොනවද දුන්නත් ඉතින් සමානව බෙදන්න ඕන. ඔයාලා ගෙදරත් එහෙම ඇතිනේ දෙන්නෙක් ඉන්නවනම්. ඔන්න දැන් නංගි කියනවා දැන් ඉතින් මට චුට්ටක් මදි කියලා. ඊට පස්සේ මම ආපහු යාට චුට්ටක් දැම්මහම අක්කා ඊට පස්සේ කියනවා මට මදි කියලා. ඊට පස්සේ බලන්නකො අක්කා කරගත්ත දේ. ඔහොම තමයි ඉතින්. ඔහේ ගියද ඉතින් චූටි යුද්ධයක් තියෙනවා. පේනවා නේද? ගානට දෙන්නටම දෙන දෙයක් තියෙන්න ඕනේ. මොන දේ ගත්තත් මං දෙන්නට සමානවම තමයි අරන් දෙන්නේ. ඔන්න ඊට පස්සේ අක්කා කියනවා දැන් මට මදි කියලා. මදි කියලා ඔන්න එයාම දාගත්තට පස්සේ බලන්නකො ඉතින් එයා කරගන්න දේවල්. මේ දෙන්න ඉතින් ඔහොමම තමයි. මට මතක අපි ගෙදර ඉන්න කාලෙත් අයියලා දෙන්නයි අක්කයි මමයි. අපි 4 දෙනාත් ඉතින් ඔහොම තමයි. අම්මා මොනවා හරි දුන්නාම ඉතින් හරිම ගානට අපිට තියෙන්න ඕනේ. දශමයක්වත් අඩු වෙන්නත් බෑ වැඩි වෙන්නත් බෑ. ඒක ඉතින් අද මට මතක් වෙනවා මේ දෙන්නව දකින්නකොට. ඔන්න බලන්නකෝ අක්කා ඊට පස්සේ කරගත්ත දේ. කොහොම තමයි ඉතින් ජීවිතය කියන්නේ පුදුම දෙයක් තමයි. ඔය විදිහට ඉතින් අපි ජූස් එකක් හදාගත්ත දෙන්නට. එහෙනම් අදට මම ඔයාලා හැමෝගෙම සමු අරගෙන යනවා. අපි තවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනටම අපි හම්බ වෙමු.